ආයුබෝවන්. අද ඉරිද කතාවේ දෙවෙනි කොටස. අද මේ එපිසෝඩ් එක මම කරන්න හිතුවේ කාලය ගැන. නැත්නම් ටයිම්. අපි හැමෝටම පැය 24ක් තියෙනවා. නිදාගන්නේ කියලා තියෙනවා පැය 8ක්. හෙල්දි කෙනෙක්ට. ඊට පස්සේ කන්න බොන නාන්න ඒවට පැය 4ක් යනවා. ඒතර පැය 12ක් විතර වගේ දවසකට ජීවත් වෙන්න අපිට අවශ්‍යයි. ඒතර ඉතුරු පැය 12ක් තියෙනවා. ওই පැය 12 ඇතුළත රස්සාවක් කරන්න ඕන. ඇඳුම් ඒක යන්න ඇඳුම් අයන් කරගන්න ඕන. කන්න ඕන. ඒ ටික අපි අර පැත්තකින් තියමු. රස්සාවේ රෙස්පොන්සිබිලිටිස් තියෙනවා. ඊට පස්සේ අපේ හිත මිතුරයන්ගේ යාළුවන්ගේ ආදරවන්තයන්ගේ ඒ ඔක්කොගෙම ඒගොල්ලන්ට ටයිම් ඇලොකේට් කරන්න ඕන. ඊට පස්සේ හොබි එකක් තියෙනවා. හොබි එක කරන්න ඕන. Netflix බලන්න ඕන. අපේ ස්ක්‍රීන් ටයිම් එක තියෙනවා. ස්ක්‍රීන් ටයිම් එක ගත්තාම ඇප් තියෙනවා. ඇප් ගත්තාම TikTok තියෙනවා, Instagram තියෙනවා, Facebook තියෙනවා, Snapchat තියෙනවා, LinkedIn තියෙනවා. LinkedIn use කරනවා නම් regularly පට්ටබුවෙක් ඒක මෙන්ෂන් කරන්න ඕන ස්පෙસિෆිකලි. ඒ වුණාට මේ ඔක්කොම වලට අපිට තියෙන්නේ පැය 12ක් හෝ කාලයක්. ටෙක්නිකලි 24ක් තියෙනවා. අනේ පැය 12ක් තියෙනවා. ඒක ඇවිල්ලා අපිට හැමෝටම සම්මතයි. සම්මතයි කියන්නේ මේ අපේ 24 hour clock එක කියන්නේ මේ පැය 24 කියන සීමාව රාමුව ඇතුළේ ඉන්නවනම් අපි හැමෝටම පොදුයි. ඒකට පැය 24න් පැය 12ක් තියෙනවා. අන්නයි බොන්නයි නාන්නයි නිදාගන්නයි ඉතුරු පැය 12ක් තියෙනවා. සතියේ දවස් 5ක් තියෙනවා. සතියේ දවස් 5ක් වැඩ කරන්න ඕනේ. ඉතුරු දවස් දෙක වීකෙන්ඩ් තියෙනවා. වීකෙන්ඩ් එකේ සන්ඩේ රැට මන්ඩේ එකට යන්න ලෑස්ති වෙන්න ඕනේ. ඔය ඔක්කොම ගත්තාම අපේ මේ පැය 12 ඒ සම්මතය එක දෙවෙනි පොයින්ට් එක. දෙවෙනි පොයින්ට් එක කාලය සම්මතයක් වුණාට කාලය කොන්ස්ටන්ට් එකක් වුණාට අපිට තේරෙන්නේ නැහැ කාලය කොන්ස්ටන්ට් එකක් කියලා. උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ මේ බලන ෆුටේජ් එකේ මාස ගානක සති ගානක ෆුටේජ් තියෙනවා. එකතු කරලා කට් කරලා චොප් කරලා එඩිට් කරලා මැච් කරලා ටයිම් සීක්වන්ස් එඩිට් කරලා කලර් බැලන්ස් කරලා එහෙම කරලා එඩිට් එක දාන්න. ඒතකොට සති ගානක ෆුටේජ් එක මම එකතු කරලා මේ කොන්ස්ටන්ට් එකක් ගත්තා මගේ ෆෝන් එකෙන් කැප්චර් වෙච්ච වීඩියෝ එක පොඩි ටයිම් එකක් ඇතුළතදී ඔයගොල්ලන්ට විනාඩි ගානකදී මම කොටු කරලා පෙන්නනවා. ඒතකොට මෙහෙම මේ දෙයේදී එතන කාලය කියන එක එතනත් අමුතුම පර්සෙප්ෂන් එකක් හැදෙනවා. මම කැප්චර් කරන්න යනවා මට දවස් ගානක්. ඒ වුණාට ෆිනිෂ් ප්‍රොඩක්ට් එකේ එන්නේ බොහොම සීමිත කාලයක්. එතකොට අපි වැඩ කරන වෙන්න පුළුවන්, අපේ රස්සාව වෙන්න පුළුවන්, අපේ මේවා වෙන්න පුළුවන්, රිලේෂන්ෂිප්ස් වෙන්න පුළුවන්. ඒ හැමදේම රිසල්ට් එකක් එන්නේ බොහොම පොඩි කාලයක. ඒ රිසල්ට් එක එන කාලය අඩුයි. ඒ දෙවෙනි පොයින්ට් එක. තුන්වෙනි පොයින්ට් කාලය ඇවිල්ලා මට මේක මේ මගේ යාළුවෙක් ඒ කාලේ මට කියපු කතාව. ඉස්සර මගේ යාළුවෙක් මගේ හොඳම යාළුවෙක්. මගේ ෆෝල් අවුට් එකක් වුණා. ෆෝල් අවුට් එක උනේ ඉතින් මිස්කමියුනිකේෂන්, ඩ්‍රාමා, ඊගෝ ප්‍රශ්න ගොඩක් තියෙනවා. අපි ඒව වෙන එපිසෝඩ් එකේ කතා කරමු. ඒ යාළුවයි මගේ ෆෝල් අවුට් එකේදී මේ තුන්වෙනි අපේ මියුචුවල් යාළුවෙක් මට කිව්වා මතන් ටයිම් will fix everything. කාලය හැමදේම හදනවා. මිනිස්සෙක් දිහාම මිනිස්සයාගේ මොළයට පැය 24 මතක තියෙන්නේ නැහැ. මට මතකයි එකපාරක් මගේ ලෙක්චරර් කෙනෙක් කියනවා to forget is a god given gift. අමතක වීම දෙවියන් දීපු තෑග්ගක්. මොකද හැමදේම මතකයි නම් හැම පොයින්ට් එකම හැම විදිහටම මතකයි නම් අපිට ඒක දරා ගන්න බෑ. ඒක අපිට ට්‍රැක් කරනවා, අපිට පිස්සු හැදෙනවා. ඒකින්ද දෙවියෝ දීපු තෑග්ගක් මේ අමතක වීම කියන එක. එතකොට අපි කාලය යන්න අපේ මේ කැප්චර් කරන අපේ මොලේ අපේ ෆෝන් එක ගත්තොත් අපි මේ කැප්චර් කරන සීක්වන්ස් එක එන්න අඩු වෙනවා. ඊට අමතරව කාලය යන්න අපිට මේ දරා ගැනීම අපිට මේ එන එන්ඩියරන්ස් එක අඩු වෙනවා වැඩි වෙනවා. ඒක අපි හිතන විදිහ අනුව තමයි. එතකොට පොයින්ට් නම්බර් 1 කාලයට හැමෝටම පැය 24ක් තියෙනවා. පොයින්ට් නම්බර් 2 හැමෝටම මේ රාමුවක් ඇතුළේ තියෙන උනාට සති ගානක් ගියාට ෆයිනල් රිසල්ට් එක එන්නේ බොහොම පොඩි කාලෙකදී. තුන්වෙනි පොයින්ට් එක time fixes everything. එතකොට ප්‍රශ්නයක් එනවා මේ time ද හැම දෙයකටම solution එක. එතකොට අපේ actions are sequences, අපේ actions and consequences කියලා දෙයක් නැද්ද? නැත්නම් මේ action and consequences කියන්නේ time කියන frame එකේ කියන්නේ හේතුවක් තියනවද? ඒ කියන්නේ අපි මේ දාන action අපි මේ කරන ක්‍රියාවලියන් in the longer run, in the bigger time කියන picture එකේ effect එකක් තියනවද? නැත්නම් මේක අපිට මේ fate කියන දේ අපේ actions and consequences තනි දෙයක්, ඒ කියන්නේ තනි impactful දෙයක් නෙමෙයිද? මම දන්නේ ඔයගොල්ලන්ට තේරුණාද කියලා මගේ point එක. මට තේරෙන්නේ නැහැ. ඇත්ත කතාව ඒක.
ඉතින් මේ වීඩියෝස් ටිකක් බලමු. ගොඩක් කට්ටියට මේ කියන්න තියෙනවා මේ මගේ එපිසෝඩ් ගැන තව දෙයක් තියෙනවා. මේක හැම ඔඩියෝ එකක්ම මම ප්‍රොඩියුස් කරපු ඒවා. ඒ කියන්නේ මේ මියුසික් මම මේ එපිසෝඩ් වලටම කියලා හදපු ඒවා නෙවෙයි. මේවා හදලා තියෙන්නේ කලින් මම එක්ස්පෙරිමන්ට් කරන්න මගේ මියුසික් ස්ටයිල් එක අයිඩෙන්ටිෆයි කරන්න මට ප්‍රොඩක්ෂන් වලට ටෙස්ට් එකට ආතල්ලකට එක එකට try කරන්න හදපු ඔඩියෝ ට්‍රැක්ස් මාගා තියෙනවා 10ක් 15ක් විතර. ඒ ටික මේ එපිසෝඩ්ස් වලට ඇඩ් වෙනවා. ඒවා මම Spotify වලත් දානවා. මම link එක share කරන්න Spotify වලින් follow කරන්න. මම එකපාර list එකම දාන්න උගලන්ට උතන අහන්න පුළුවන්. ගොඩක් ඒවා instrumental ඒකේ මගේ voice over එක නැහැ. වීඩියෝ එක බලමු. අද එච්චරයි. කාලය කියන එක සහ actions and consequences වලට ඔයගලන්ගේ idea එක මොකක්ද කියන එක මට දැනගන්න කැමතියි. ඔයගලන්ට ඒක comment කරන්න බැරි වෙයි. ඒක සමහරට full bad trip ඇති. දිග ඇති. එක්ක ඔක type කරන එක full bad trip. සමහරට මේ වීඩියෝ එකෙන් close වෙලා ගිහිල්ලත් ඇති. ඒ වුණාට ඔයගොල්ලෝ මෙච්චරලා බැලුවනම් මාව හම්බුණොත් ඔයගලන්ට ඔයගලන්ගේ කාලය කියන එකේ idea එක ඔයගලන්ගේ perception එක මොකක්ද කියලා කියන්න. කාලය අපේ ඔක්කොම ප්‍රශ්න විසඳනවාද? කාලය කියන්නේ අපේ හැමෝටම common දෙයක්ද? කාලය කියන එක මේ දැන් දෙයක් ගත්තොත් ඉතින් අපි ඔෆිස් එකේ දැන් හැමදාම පැය 8ක් වැඩ කරනවා. ඊළඟට පැය 8 යන විදිය සමහර දවස්වල ඉක්මනට යනවා, සමහර දවස්වල වෙල පහින් යනවා. ඒ කියන්නේ හැමින් යනවා. මොකද්ද මේකත් මේ time එතකොට ඒක constant එකක් නෙවෙයිද? The main question is මට මගේ ප්‍රශ්නයක් තියෙනවා. මං හිතද්දි සමාකරන ඉංග්‍රීසියෙන් හිතෙන්නේ. ඒ අර මොකද මේ අපේ අම්මා පොඩි කාලේ ළම ඉංග්‍රීසි මීඩියම් වලින් ඉගෙන ගන්නවා. ඒතර ලොජිකල් තින්කින් එක ඒ පැත්තෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට my main question මගේ ප්‍රධාන ප්‍රශ්නය ඇවිල්ලා මොකද මගේ ප්‍රධාන ප්‍රශ්නය? කාලය ඇවිල්ලා මෙෂර්මන්ට් එකක්ද? නැත්නම් කාලය ඇවිල්ලා ටූල් එකක්ද?